ආයිබෝවන් අද වීඩියෝ එකෙන් Adobe Premiere Pro 2020 uninstall කරන්නේ කොහොමද කියලා දෙන්නයි හදන්නේ. මම මෙතනින් search එකට ගිහිල්ලා මෙතන මම ගන්නවා control panel කියන එක. control panel කියලා type කරාට පස්සේ මේ විදිහට control panel එක එනවා. මම මේ විදිහට control panel එක open කරගන්නම්. මේකේ තියෙනවා programs and features කියලා එකක්. මම මේක click කරන්න. මේ ක්ලික් කරාට පස්සේ මෙතන අපිට බලා ගන්න පුළුවන් Adobe Premiere Pro 2020 කියලා install කරලා තියෙනවා. මම මේක මේ විදිහට select කරලා uninstall මෙන්න මේ change කියලා එක ක්ලික් කරන්න. එතකොට අපිට මෙන්න මේ විදිහට uninstall එකක් පෙන්නනවා. මෙතන preferences තියන්න ඕනද කියලා නැත්නම් අපිට අයින් කරන්නද කියලා අහනවා මේ විදිහට. අපිට තියාගන්න ඕන නම් no keep කියන එක ක්ලික් කරන්න පුළුවන්. එහෙම නැත්නම් yes remove කියන එක ක්ලික් කරන්න පුළුවන්. මම yes remove දෙනවා. Adobe Premiere Pro completely uninstalled වුණා. ඒක තමයි මෙතන පෙන්නන්නේ. Premiere Pro has been successfully uninstalled කියලා. ඒක close කරන්න. දැන් අපේ කම්පියුටරේ Adobe Premiere Pro 2020 සම්පූර්ණයෙන්ම ඉවත් වෙලා තියෙනවා. දැන් බලන්න මෙතනින් මේ ලිස්ට් එකේ තිබ්බ Adobe Premiere Pro 2020 කියන එක අයින් වුණා. ඉතින් මේ විදිහට තමයි Adobe Premiere Pro ඔයාගේ කම්පියුටර් එකකින් uninstall කරගන්නේ. ඉතින් මේ වගේ දේවල් දැනගන්න ඉතින් ඔය YouTube channel එකත් එක්ක දිගටම රැඳී ඔයාලා හැම දිනකටම සුබ දවසක්.